ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ රට ඉඳි කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ කේක් එක ඉතාමත්ම පහසුයි, ලේසි, ඉක්මනින්ම හදාගන්න පුළුවන් විදිහට තමයි අද මම ඔයගලට උගන්වන්නේ. ඉතින් මේක විවිධ විදිහට අපි හදලා තියෙනවා අපේ වැඩ කරනකොට රෙස්ටොරන්ට් වල. නමුත් අද මම ඔයගලට මේක ලේසි කරලා කියලා දෙන්නේ තාම ලේසියෙන් මෙන්න මේ ඩේට්ස් කේක් එක හදාගන්න විදිය. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට අනිවාර්යයෙන්ම රට ඉඳි කේක් එකට රට ඉඳි ඕන. ඉතින් මේක මම කරලා තියෙන්නේ තම් පොඩ්ඩක් වෙලා මද ගින්නේ තම්බ ගත්තා. ඉතින් තැම්බෙන්නේ ඇත්තටම ගත්තොත් විනාඩි 15ක් වගේ තමයි තැම්බිලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ මේක මට ඒකෙන් වෙන්නේ මේක සොෆ්ට් කරගන්න. මොකද අපිට මික්ස් කරන්න පුළුවන් මේක දාලා කේක් එකට හදා ගන්න ඕන නිසා තමයි එහෙම කරලා තියෙන්නේ. ඒකෙදි මම වතුර ටිකක් දාලා මේක ගොඩක් වැහෙන්න දාන්නත් එපා. දාලා මම මේක තම්බ ගත්තා. තැම්බිලා දැන් මේක හොඳටම බං ඔයාලට පෙන්නන මේ සොෆ්ට් එකට තියෙන්නේ. දැන් මේ සොෆ්ට්. ඉතින් මේක නියම විදියට තමයි මේක තියෙන්නේ. මට හදා ගන්න පුළුවන් විදියට කේක් එක මික්ස් කරන්න. නමුත් වතුර ගතිය ගොඩක් වැඩි වුණොත් මේක හොඳ සිරප් එකක් තියෙන්නේ. ගොඩ වතුර වැඩි වුණොත් පොඩ්ඩක් වතුර අයින් කරගන්න පුළුවන්. නැත්තම් මේක මේ විදියටම දාන්න පුළුවන් මේ මිශ්‍රණයට. ඊළඟට බඩ තියෙනවා මෙතන තියෙන බටර් ග්‍රෑම් 250ක් තියෙනවා. ඊළඟට තියෙනවා පිටි. මෙතන තියෙනවා 450ක ප්‍රමාණයේ පිටි. ඊළඟට තියෙනවා ලුණු තියෙනවා, සීනි තියෙනවා, බයිකාබනේට් සෝඩා තියෙනවා, වැනිලා තියෙනවා, ඊළඟට සහ බිත්තර තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් අපිට මේකට අවශ්‍ය වෙන්නේ. තාමත් ලේසි. ඉතින් අංශක උෂ්ණත්වය 160 උෂ්ණත්වයට oven එක රෙඩි කරලා තියාගන්න මේ වෙනකොට. ඔයගොල්ලෝ දැන් එහෙම හදනවා නම් ඊට පස්සේ අපිට හරියට මේ වගේ බේකින් ට්‍රේ එකක් අපිට අවශ්‍ය වෙනවා. මම මේකේ ට්‍රේ එකේ මෙෂර්මන්ට් ටික ඔයගලන්ට මේ අපේ මේ බොක්ස් එකේ දාලා තියන්නම්. ඔයගලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ එකෙන් බලා ගන්න පුළුවන් මේකේ හරියට රෙසිපි එක සහ මෙන්න මේකේ මේ ට්‍රේ එකේ සයිස් එක. දැන් අපි බලමු කොහොමද මෙන්න හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම අපි කරන්නේ මෙන්න මේ බයිකාබනේට් සෝඩා මේ වගේ ටීස්පූන් දෙකක් ප්‍රමාණය මේකට අවශ්‍ය වෙන මොකද කේක් එක හොඳට හැදෙන්න ඕන නම් ඊළඟට මේ ටීස්පූන් ගත්තාම මේක එතන 5 මිල් වගේ තියෙනවා 10 මිල් වගේ තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේකට මේ මික්ස් කරගන්න. ඔයගොල්ලෝ බේකින් පවුඩර් දානවා නම් ඊට වැඩි ප්‍රමාණයක් දාන්න ඕන. නමුත් රටේ ඉඳි වගේ පළතුරු පාවිච්චි කරනවා අනිවාර්යයෙන්ම අපිට දාන්න වෙන්නේ බයිකාබනේට් සෝඩා එක. ඒකෙන් තමයි හොඳ රියැක්ෂන් එකක් දෙන්නේ. මේක හොඳට පිපිලා සොෆ්ට් එක තියාගන්න පුළුවන් විදියට. දැන් මම මේක හොඳට කලවම් කරනවා. ඒක නිසා මම මේක හොඳට සිෆ්ට් කරනවා. මේ වගේ හල්ලා ගත්තාම හරිම ලේසි. මොකද කේක් එක ඉතාමත් පහසුවෙන් මේක අපිට හොඳ රයිස් වෙලෙනවා. ඒක නිසා මේක කීපාරක් මේ විදියට එකටම දාන්න පුළුවන්. නැත්නම් වෙන භාජනයකට දාලා මික්ස් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේ නිතරම කරන නිසා මම මේ ඔයගලන්ට කිව්වේ අපි මේ විදියට තමයි කරගෙන යන්නේ. හරිම ලේසි කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කරන්නේ මේක සීනි ටික මේකට එකතු කරනවා. සීනි ගොඩ එකතු කරගන්න එපා මොකද රටේ දිවලක් තියෙනවා. නැත්තම් මට මේක මගේ ප්‍රමාණයට වඩා අඩු කරලා තියෙන්නේ. ග්‍රෑම් 200කට කරලා තියෙන්නේ. මොකද නැත්තම් වෙන්නේ ගොඩාක් පැන් රහ වැඩි වෙනවා. ඊළඟට මම ලුණු ටීස්පූන් භාගයක් විතර එකතු කරනවා මේකට. ඊළඟට මම වැනිලා ස්වල්පයකුත් මේත් එකම එකතු කරනවා. ඒ ඇති හොඳටම. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්නවා. ඉතින් මම දැන් නවත්තලා තියෙන දැන් මේ හොඳට කලවම් වෙලා තියෙන. දැන් මම කරන්නේ එක බිත්තරේ ගන්න එක දාදා මේක නැවත වතාවත් හොඳට කවලම් කරගන්න තමයි තියෙන්නේ අපිට. ඉතින් මේ විදිහට දැම්ම එක ඊට පස්සේ හොඳට කවලම් කරගන්න. ඉතින් දැන් මේක හොඳට මම බීට් කරගත්තා. හොඳට දැන් කලවම් වෙලා තියෙන්නේ මේක. දැන් මම කරන්නේ මේ වෙලාවේ මෙන්න මේ රටින් ටිකෙන් ටික දාලා කලවම් කරන්න තියෙන්නේ. මේක වතුර ගතිය පොඩ්ඩක් තියෙන එක ප්‍රශ්නයක් නෑ. දාලා හිමීට මේ කවලම් කරන්න තියෙනවා. මේ වගේ. ඉතින් ඔයාලට මේක කෑලියට කපලා දාන්නත් පුළුවන්. මේ ගෙඩි පිටින් දාන්නත් පුළුවන්. ඉතින් නමුත් ගෙඩි එක මේ හොඳට සොෆ්ට් එකට තියන් පස්සේ නිකම්ම මේ වගේ මික්ස් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මතක තියාගන්න හැම වෙලාවම මේක හොඳට මේ රටින් ටික හොඳට තැම්බිලා තියෙන්න ඕන. මේ වගේ දෙයක් කරන්න. නැත්තම් ඔයාල කෑලි නිසා හැමතැනම විසි වෙන්න පුළුවන්. ඒක නිසා මම ඔයාලට මේක පැහැදිලි කරලා කරන්නේ. ඔයාලට ඕන නම් පොඩියට කපන්න පුළුවන්. කපලි වල යාන්තම් තම්බලා නැවත මෙහෙම දාන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ වැඩක්. නමුත් අපි මම කරන්නේ මේ විදිහට. ඉතින් දෙවිදිහටම කරන්න පුළුවන්. හැබැයි ඉතින් මේක විශ්වාසයක් තියෙන්න ඕන. මොකද හොඳට තැම්බිලා තියෙන්න ඕන දාන්න කලින්. ඉතින් ඒක නිසා ඒක වෙනත් මම මේ මතක් කරේ ඒකයි. ඉතින් දැන් මේක කලවම් වෙන ගමන් මම දැන් මගේ පිටි ටිකත් මේ විදිහට එකතු කරනවා. මතක තියාගන්න පිටි වලට ඔයගොල්ලෝ බේකින් මේ බයිකාබනේට් සෝඩා දාලා තියෙනවා. ඉතින් ඒකත් දැන් මේක එකතු කරන්න හදන්නේ ටිකෙන් ටික. ඒ කරන ගමන් අපි මේක කවලම් කරන්න ඕනේ.
ඉතින් දැන් මේක හොඳට කලවම්ලා තියෙන්නේ. දැන් මේ වගේ බෝල් එකක් බෝල් එකේ ඔයගොල්ලෝ මේ විදිහට කරනවා නම් අනිවාර්යෙන් මේ හැන්දක් තියාගෙන මේ අවට අයිනේ තියෙන මේ දාර තියෙන ඔක්කොම හූරලා ඉමත් මැදට දාන්න. ඒක අමතක කරන්න එපා. ඊට පස්සුව නැවත වතාවක් මේක මේ කලවම් කරගන්න. මේක මම හිතන්නේ මෙච්චරයි ඕනේ මේක ගොඩ කලවම් කරන දෙයක් නැහැ. මොකද බයිකාර්බන් සෝඩා ඉතුරු ටික කරලා දෙනවා අපිට. මෙච්චරයි කලවම් කරන මේක හරි ලේසි. ඉක්මනින්ම හදාගන්න පුළුවන් විදිහට තමයි ඔයාලට මම කියලා දුන්නේ. ඉතින් මේකෙදි මේ ඔක්කොම තියෙනේම අපි හුරලා අයින් කරගන්න ඕන. මේ දැන් ඔක්කොම හරි. ඊළඟට වටේ තියෙන ටිකත් ඔක්කොම මේ එකතු කරලා මැදට දා ගන්න ඕන. දැන් ඔයාලට පේන දේ මිශ්‍රණي හැටි මේ ටිකක් සොෆ්ට් ගතිය තියෙන්නේ. ගොඩ රණි නැහැ. ඉතින් දැන් මම මේ විදිහට මගේ බේකින් ට්‍රේ එක ලෑස්ති. මේක non stick එකක් ඇලෙන්නේ නැහැ. මේක නිසා මම නිකම්ම දානවා. නැත්නම් ඔයාලන්ට එහෙම තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ පාස්කින් පේපර් ටිකක් වටේ දාලා ඒක විදිහට හරි ගස්ස ගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම එකතු කරනවා. ඔයාලට පේන්නේ රට ඉන්දි කෑලිත් තියෙනවා. හොඳට පැහැදිලා තියෙන සමහර අය මේකට එකතු කරන රට කජු වර්ග. ඉතින් ඒ වගේ ඔයාලට එකතු කරන්න පුළුවන් කැමති නම් මුද්‍රස් පලං එකතු කරනවා. ඉතින් දේවල් එකතු කරන්න පුළුවන්. නමුත් මේකේ ප්‍රධාන වශයෙන් අපේ මේ කේක් එකේ නමත් මේ රට ඉන්දි නම් රට ඉන්දි වැඩිපුර තියෙන්න ඕනේ හොඳට. දැන් මේ ඔක්කොම දාලා දැන් මේක ඔක්කොම වටේට අපි තුනී කරන්න ඕන එකම විදියට මේ පොඩ්ඩක් තමයි මේක හරියටම මේ සමානව මේක බේක් වෙන්නේ. කී කළා ඊට පස්සේ පොඩ්ඩක් වගේ පොඩි ටච් කරනවා මැද නැත්තම් සිදුරු තියෙන්න පුළුවන් මේක බේක් වෙද්දි. ඒ නිසා පොඩි තට්ටුවක් මේ විදියට උස්සලා මෙහෙම තට්ටු කරලා ඊට පස්සේ මේකේ තියෙන එයා පොකට් එක ඒක හුලං ගතිය තියෙන ඒවා ඔක්කොම ෆ්ලැට් වෙන තමයි ඒ විදියට නැති කරන්න තමයි එහෙම මම කරේ. දැන් මගේ oven එක රෙඩි උෂ්ණත්වය 160යි. මේක පැයකට වගේ ප්‍රමාණයක් මේක බේක් වෙන්න ඕන. එහෙම නැත්තම් ඔයාලට බලා ගන්න පුළුවන් මැදින් අත තියලා ඒක එබෙනව නම් තෙත ගතිය තියෙනවා නම් තව ටිකක් දුරට තියෙන්න. ඉතින් සමහරලාට මම මේ කියන්නේ මගේ oven එක විදියට ඔයගලගේ oven එකකට වෙනස් වෙන්න පුළුවන්. ඒක නත් මම මේක දැන් ඔයාලට බේක් කරලා එළියට අරගෙනම පෙන්නන්න. මෙන්න කේක් එක මම දැන් හොඳට හැදිලා තියෙන්නේ. මම මේක හොඳට නිවෙන්න තිබ්බා. මොකද අල්ලන්න බැරි නිසා. මොකද එළියටත් ගන්නත් ඕන නිසා. කේක් එක ඒ කියන්නේ අපට හින්දි කේක් එක හොඳටම තියෙන හැදිලා. ඉතින් මේකට ඇත්තටම මට පැයක් විතර ගියා. මොකද මේ විශේෂයෙන් ලූස කේක් එකක් වුණාන් පස්සේ මේකට වෙලා ගන්නවා මේ තැම්බෙන්න. ඊට පස්සේ මම මේක දැන් එළියට අරගෙන ඔයගලන්ට පෙන්නන්න මේ විදියට. මේ බලන්න හොඳටම කේක් එක තියෙනවා. ඉතින් මේක තියෙන්නේ දැන් මේ හොඳ නිවිලා තියෙන්නේ. ඉතින් මම මේක දැන් ඔයාලට කපලම ලස්සනට ගානිෂ් එකකුත් කරලා මම ඔයාලට පෙන්නන්න. ඉතින් ඔන්න මම තමයි මේ විදිහට ඔයගලන්ට අමුත්තෙකුට දෙන්න පුළුවන් විදිහට මම ගානිෂ් කරා. ඔයගලන්ට හරි සිම්පල් ගානිෂ් එකක්. දැන් ඔයගලන්ට පේන ඇති මේ මම කපලා අයින් කරපු කෑක් කොටස. ඒ වගේ මේ විදිහට අපිට පුළුවන් මේ මේපල් සිරප් එකකින් මේක ෆිනිෂ් කරගන්න. නැත්නම් අපිට පුළුවන් සුගර් සිරප් එකකින් මේක ෆිනිෂ් කරන්න. ඒකෙදි මම වටේ ලස්සනට තියාගත්තා මේ ඇප්‍රිකොට්, ඊළඟට ආමන්ඩ් ෆ්ලේක්ස්, ඊළඟට චොකලට්ස් and dates මේ වගේ දේවල් මම මේ ලස්සනට සරස ගත්තා. තවත් ඔයාලට ඕන විදිහට ලස්සනට මේක සරස ගන්න පුළුවන්. ලස්සනට මොකද තව කෙනෙකුට ප්‍රියමනාප වෙන විදිහට තමයි අපි මේක කෙනෙකුට දෙන්න ඕනේ. ඒ විදිහට තමයි මේ හදාගත්තේ. ඔන්න බලාගත්ත කොහොමද මේ ඩේට්ස් කේක් එක හදන්නේ කියලා. ඉතාමත් හරිම ලේසි. ඔයගොල්ලොත් මේක හදන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න කියලා. අදට ඔයගොල්ලෝ ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.